වෙල්කම් කියලා පිළිගන්නවා අදත් හැමෝම ඊමනි විත්නේ YouTube channel එකට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම ඊයේ වීඩියෝ එකක් ගෙනවා කියලා කිව්වා කොහොම හරි තිබ්බ හම්බෙච්ච සෙට් වෙච්ච වැඩත් එක්ක වීඩියෝ එක හදාගන්න බැරි වුණා. ඉතින් ඊයේ ගියන තිබ්බ වීඩියෝ එක තමයි අද කරන්නේ. ඉතින් පෙරේදා දාපු වීඩියෝ එකේදී මෙන්න මේ වීඩියෝ එකේදී මම කතා කරා Quora මාකටිං කරන අයට හරි මාකටිං වැඩේට හෙල්ප් කරගන්න පුළුවන් පොඩි කියන්නේ ස්පෙෂල් ට්‍රික් එකක් ගැන. හරිද? ඒ වීඩියෝ එක බලලා ඉන්න. අද මේ වීඩියෝ එකේ මේ වීඩියෝ එකට සමානව පොඩ්ඩක් වෙනස් දෙයක් මම කතා කරනවා. හරිද? ඉතින් මේක නිකන් සෙකන්ඩ් පාර්ට් එක වගේ. හරි මම Quora මාකටිං ගැන මීට කලින් කතා කරලා තිනවා A to Z. ඉතින් අද වීඩියෝ එකත් ඉවර වෙනකම් බලලා මම කියන අයිඩියා එක අරගන්න. හරිද? ඉතින් ඊට කලින් කියන්න ඕන ඉතින් affiliate marketing master course එකට මේ විදිහට ස්ටුඩන්ට්ලා 6 දෙනෙක් enroll වෙලා තිනවා. මම මගේ පළවෙනි කූපන් එක දුන්නා. ඒක expire වුණා. කොහොමද මම දැන් මගේ දෙවෙනි කූපන් එක offer කරලා තියෙනවා. මේ ඉතින් අගෝස්තු 31 වෙනකම් මේක තියෙයි. ඉතින් කැමති කෙනෙක් නම් buy කරන්න පුළුවන්. ඉතින් මම අගෝස්තු 31 වෙනකම් කියන්නේ මම කිව්වා පළවෙනි ස්ටුඩන්ට්ලා ටිකට මේ ඩිස්කවුන්ට් දෙනවා කියලා. ඉතින් ඒක නිසා තමයි මේක කරන්නේ. ඉතින් මේ දවස්වල තියෙන ඉකොනොමික් ක්‍රයිසිස් එකත් එක්ක තමයි මම ඇත්තටම ක්ලවුඩ් මේ කෝස් එකේ ප්‍රයිස් එක $19. ඉතින් මම ඩිස්කවුන්ට් දුන්නෙත් ඒක ගැන හිතලම තමයි. ඉතින් මේ මොකද මේක මම පාවිච්චි කරන ඒ කියන්නේ මට හොඳටම සක්සස් වෙන්න උදව් වෙච්ච ස්පෙෂල් මෙතඩ් ටිකක් ගැන කතා කරලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ කෝස් එක මේ වගේ ගානකට තියෙන්නේ. ඉතින් ගත්තොත් ස්පෙෂල් මෙතඩ් 7ක් මෙතන තියෙනවා. හරිද? මේ ඔක්කොම ෆ්‍රී මෙතඩ්. ඉතින් ඒක නිසා තමයි මේ කෝස් එක මේ වගේ ගානට දෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් buy කරලා කෝස් එකට එන්රෝල් වෙන්න පුළුවන්. මේට පැරලල් යන විදිහට මම මගේ channel එකේ ගොඩක් දේවල් කියලා තියෙනවා. ඉස්සරහටත් කියනවා. හරි අපි අද වීඩියෝ එකට යමු. මම මේක අයින් කරනවා. හරි. ඔයා දන්නවා එක જાතිය දැන් අපි affiliate marketing කරද්දී ඉස්සෙල්ලාම මේක පෙන්නලා ඉන්නම්කෝ. best tools for affiliate marketing. Best tool for affiliate marketers. මෙන්න මේ විදිහට. හරිද? Best tools. එමෙතන tools for affiliate marketing කියලා කියන්නම්කෝ. ඒවරත් ගත්තොත් මෙන්න මේ විදිහට ඒකේ જાති අපිට විස්තර පෙන්නනවා බලා ගන්න පුළුවන්. Tools for affiliate. මෙන්න මේක. හරි. එහෙනම් අපිට ගියන් පස්සේ එක જાති මේ පහළ විස්තර තියෙනවා වොන්න මේ මම බලන්න පුළුවන්. මම මේක නිකන් පෙන්නුවේ. හරිද? අපිට එක જાති tools හොයාගන්න පුළුවන්. මේ වගේ Shopify ඒ වගේ එක જાති tools තියෙනවා. හරිද? ඉතින් මම විස්තර කරන්න හදන්නේ මෙන්න මේ දේ. දැන් අපි affiliate marketing කරද්දී ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරගන්න. වෙබ්සයිට් හරහා ඔයාලට මේ ඔයාලගේ ප්‍රොඩක්ට් ප්‍රොමෝට් කරගන්න පුළුවන්. ඒක හොඳ ඔප්ෂන් එකක්. එමෙන්න YouTube හරහා ඒ දේවල් කරගන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් ඔයාලට email marketing campaign launch කරලා ඔයාලට ඒ දේ කරගන්න පුළුවන්. ඔය ඉතින් මොන දේ කරත් පළවෙනි දේ තමයි traffic එක තියෙන්න ඕන. ඒක මතක තියාගන්න. ඉතින් බලන්න මේවට පාවිච්චි කරන එක tools වලට අදාළව affiliate program තියෙනවා. හරිද? affiliate program තියෙනවා. අපි ගත්තොත් දැන් hosting service එකක් තමයි web hosting service එක Bluehost කියන්නේ. හරි Bluehost එකට නම් ඉතින් affiliate program තියෙනවා. තව තියෙනවා. ඉතින් උන්තරම් GoDaddy තියෙනවා. නේ? ඒ වගේ එක જાතියේ මේ hosting service තියෙනවා. මේකේ මොකක් කරේ මේක hosting service එක හරි hosting service එක තුනක හරි affiliate program එකකට join වෙන්න. හරිද? හරි ඒක. ඊපස් තමයි මේ convert kit වගේ. මේ convert kit ඇත්තටම මේ පාවිච්චි කරන්නේ landing pages හදන්න. හරි?
ලෑන්ඩින් පේජස් හදන්න ඔය ඊමේල් මාකටිං වැඩවලට තමයි මේක හදන්න. හරි මේකත් එක ටූල් එක මම මේකට මිට ගන්න කතා කරලා තියෙනවා. දැන් උතන MailChimp කියන්නේ ඒ වගේම ටූල් එකක් තමයි. හරිද? කියන්නේ ලෑන්ඩින් පේජස් ආර මේ හදන්න පාවිච්චි කරන ටූල් එකක්. මේ GrooveFunnels කියන්නේ එක funnels හදන්න. හරි ඊමේල් මාකටිං වලට ඕන වෙන funnels හදන්න මේ පාවිච්චි කරන දෙයක්. හරිද? ඉතින් මම මේ දේවල් හැම දෙයක්ම කියන්නේ බින්දුවෙන් පටන් අරන් A to Z වෙනකම් වගේ affiliate course එකේ මම තේරුම් කරලා තියෙනවා. හරි. අපිට මේ channel එකනොත් ලොකු දෙයක් කරගන්න පුළුවන් channel එක හරහා. හරිද? මොකද මම හොඳ කියන්නේ perfect knowledge එක A to Z මම දීලා තියෙනවා. හරි වීඩියෝ මේ විදිහම මම හිතන්නේ 160 ගානකට වඩා මම දාලා තියෙනවා. එතකොට SEMrush තියෙනවා. මේක ඇත්තටම ගත්තොත් SEO tool එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ SEO කියන එකේ තේරුම search engine optimization කියන එක. එතන website SEO කරන්න උදව් වෙනවා. ඉතින් මේකත් මේක affiliate program එකට ඔයාලට join වෙන්න පුළුවන්. හරිද? ඊළඟට ගත්තොත් vidIQ. දැන් මේකට මම පොඩ්ඩක් කියන දැන් වෙබ්සයිට් එකක් හදුවම නිකන් ඉඳලා හරියන්නේ නැහැ. අපි ඒක search engine optimization කරන්න ඕනේ. ඒ කියන්නේ අපි හදපු වෙබ්සයිට් එක ෆස්ට් පේජ් එකට ගන්න පුළුවන් නම් තමයි අපිට ලොකු ආශයක් වෙන්නේ. ඉතින් මේ දේ වල් කරගන්න උදව් වෙන ටූල් එකක් තමයි මේක. අපිට මේකේ affiliate partner program එකට join වෙලා මේක ප්‍රොමෝට් කරන්න පුළුවන්. හරි මම මේක කරන්නේ කොහොමද කියන එක ගැන ඉස්සරහට කියන්න. ඊළඟ තමයි මේ vidIQ කියන එක. vidIQ කියන එක ගත්තොත් YouTube SEO tool එකක්. ඔය YouTube කරනවා නම් මේ කරන්න ඕන. මේ හොඳ SEO tool එකක්. ඒ කියන්නේ අපිට ඕන කරන keywords හොයාගන්න. හරි. අපි දාන keywords කොච්චර level එකේ SEO මට්ටමක් තියෙනවද කියලා හොයාගන්න. ඒ වගේ දේවල් වලට මේ use කරන්න පුළුවන් tool එකක් තමයි මේ vidIQ කියන්නේ. මේ vidIQ එකේ affiliate program එකක් තියෙනවා. හරි මේකට join වෙන්න. හරිද? ඊළඟට ගත්තොත් වෙන මේක. මේක නෝන්නේ මේ ටික තමයි මට කතා කරන්න තියෙන්නේ. ඉතින් හරි. මේ වල ජොයින් වුණායින් පස්සේ ඔයා පොඩි වැඩක් කරන්න ඕන. හරිද? මම මේක කරන්නේ කොහොමද කියන්න. ඔයා බ්ලොගර් වලට ඇවිල්ලා මම බ්ලොගර් එක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරලා තියෙනවා. මෙතනදී ඔයා important tools for ඔයා මෙතන බ්ලොගර් එක ඇවිල්ලා මේක හදන්න ඕන important tools and website for successful affiliate marketer. මේක මම හදන්නේ කොහොමද කියන එක ගැන මම කියන්නම් ඊළඟට. ඊට පස්සේ කියනවා click any highlighted links. while මම දාලා තියෙනවා click any of the highlighted links and sign up for any below tools. You must need these are all the tools we use in our online business. ඒ කියන්නේ අපි මේ online business එකේ එහෙම නැත්නම් affiliate marketing කියන මේ online business එකේදී ඒකට උදව් වෙන special tools ටිකක් විදිහට මම මේක දාලා තියෙනවා. හරි. මම ඔයාලට මේ හැම එකේම register වෙන්න කිව්වේ මෙන්න මේක හදාගන්න මෙන්න මේ blog post එක හදාගන්න තමයි. ඔයාලට තියෙන්නේ email marketing ගැන කියලා email marketing වලට අදාළව මෙන්න මේක තමයි තියෙන්නේ කියලා කියන්න ඕන. hosting කිව්වම hosting වලට අදාළව Bluehost තියෙනවා. හරි. funnel builder කියන එකට අදාළව GrooveFunnels තියෙනවා. SEO මේ මොන link add කරලා තියෙන්නේ. හරිද? ඊට අමතරව ඔයාලට තව පුළුවන් මේව දාලා ඉවරලා ඔයාලා learn how to make $1,000 with affiliate marketing කියලා ඔයාලට ඔය මේ Digistore 24 එකේ හරි Warrior Plus එකේ හරි ඕන තරම් affiliate marketing වලට related වෙච්ච මේ software තියෙනවා. ඒක මේ product තියෙනවා. නැත්නම් email marketing system තියෙනවා. ඒවා මෙතනට add කරන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ලොකු sale එකක් එකපාර ගන්න පුළුවන් method එකක් තමයි මම මේ කතා කරන්නේ. හැබැයි මොන දේ කරන්නද මේක traffic එක ඕන. මම example එක හරියට මේක click කරලා පෙන්නන්නම්. මේ තියෙන මේ මම හදපු landing page එක. හරිද? මේකට ගියන් පස්සේ අපට බලා ගන්න පුළුවන් මේතර මම මගේ link එක add කරලා තියෙනවා. හරිද? ඉතින් මම මේ blog post එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන මම කියන්නම් දැන්. එතකොට ගත්තොත් ආපස්සට back වෙනවා.
ඉතින් බ්ලොග් එකට sign up වුණාන් පස්සේ මෙතන මේවා තියෙනවා මේ new blog කියලා එකක් තියෙනවා. ඒ new blog කියන එක ක්ලික් කරලා ඔයා මෙතන නමක් දෙන්න. affiliate marketing beginner support. affiliate marketing beginner support. next කියලා දෙනවා. next කියලා දීලා මෙතන ඔයාලට blog URL එකක් create කරන්න ඕන. මම මෙතන දානවා අද දාන්නේ affiliate 21 මොකක් කරේ නමක් දාන්න. ඒ කියන්නේ ඔයා ප්‍රොමෝට් කරන්න හිතාගෙන ඉන්න දෙයට අදාළව එන්න නමක් දාන්න. නමක් දාලා එන්න මේ විදිහට මේ new post කියන එක ක්ලික් කරන් පස්සේ ඔයාට ඔයාගේ blog එක create කරගන්න පුළුවන් මෙතන. හරිද? මෙතන title එකක් දාලා මෙතන ඕන කරන content එක දාලා මෙතන publish දෙන්නයි තියෙන්නේ. හරිද? මේ simple දෙයක් එක. ඉතින් මම අර කලින් හදාගත්තු මගේ එකට මම වීඩියෝ එක හදන්න කලින් මම දැන් හදාගත්ත මේ වගේ දෙයක්. හරිද? අලුතින්ම හදාගත්තවට පෙන්වන්න ඕන හින්දා ඉතින් අර මේ විදිහට ඔයාලට මේව ඇඩ් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ පොඩි වැඩක් කරන්න ඕන. හරිද? ඔයා යන්න මම මේව ටික අයින් කරගන්නවා මේ හැමදේම quora එකට යන්න. හරි. මේක තමයි අපේ traffic source එක. හරිද? මම type කරනවා make money with affiliate කියලා. make money with affiliate කියලා type කරාන් පස්සේ මේ විදිහේ එක රස ටිකක් එනවා බලා ගන්න පුළුවන්. අපි මේකේ මෙන්න මේ જાති ප්‍රශ්නය මම තෝරගන්නවා. හරිද? මෙන්න මේ જાති ප්‍රශ්නය තෝරගෙන ඔයා Google එකට ගිහිල්ලා type කරන්න how to make money with affiliate marketing. හරිද? මේ affiliate market how to make money with affiliate marketing හරි මොකක් කරේ මෙන්න මේ වගේ දේවල් what is the best way to start making money online with affiliate marketing. එහෙම කියලා type කරගෙන Google Translate එකට ගෙනල්ලා මෙන්න මේ විදිහට copy paste කරන්න. හරිද? මම මේක කලින් වීඩියෝ එකෙත් කරා. දැන් මම මේ කිව් එක ක්ලියර් නැත්තම් කලින් වීඩියෝ එක බලන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේක ෆ්‍රෙන්ච් වලට හරවගත්තා. හරිද? ෆ්‍රෙන්ච් වලට හරවගන්න හේතුව තමයි මට මේ affiliate marketing ගැන ලියවිලා තියෙන ෆ්‍රෙන්ච් content එකක් හොයාගන්න ඕන හින්දා. හරි. මම මේ විදිහට මේක copy paste කරලා මෙන්න මේ විදිහට හොඳ ෆ්‍රෙන්ච් වලින් ලියගත්තු content එකක් මම හෙව්වා. ඕන්න මම දැන් මේක ෆ්‍රෙන්ච් වලට convert කරලා පෙන්නන්න මේ තියෙන්නේ. ඒක අපිට ඉංග්‍රීසි වලට convert කරන්න පුළුවන්. ඉතින් මම මේ හැම දෙයක් ගැනම කලින් වීඩියෝ එකේදී A to Z කතා කරලා තියෙනවා. මම මොකද කරන්නේ? Google document එකක් මෙහෙම open කරගෙන මෙන්න මේ ටික copy කරගෙන මෙන්න මෙතනට paste කරගන්න. හරිද? copy කරගෙන paste කරගන්න. හරි. මේක copy කරගෙන paste කරගන්න එකේ අරමුණ තමයි අපිට මේක පොඩ්ඩක් දැන් Quora එකට දාන්න කලින් පොඩ්ඩක් edit කරගන්න ඕන. මොකද මේ සමහර මේ links add කරලා තියෙනවා. ඉතින් මේ links අයින් කරගන්න ඕන අපි මෙන්න මෙහෙම highlight කරගෙන කමන්න මෙන්න මේ remove link කියන එක දෙන්න. හරිද? ඊට පස්සේ ගත්තොත් මෙතන මේ තව තැන් තියෙනවා මෙන්න මේක remove link. මෙන්න මේ විදිහට මේවා ඔයාලට අයින් කරගන්න වෙනවා. හරිද? හරි. ඊට පස්සේ මම මෙතන පොඩි විස්තරයක් දානවා මැදි. මෙන්න මෙහෙම මේක copy කරගෙන මම මෙතනට ගේනවා. එනනම් මේකේ
මෙහෙම අන්ඩර්ලයින් වෙලා තියෙන එක අයින් කරගෙන මම මේක හයිලයිට් කරලා මෙතන මේ ලින්ක් කියන එක දෙනවා. ලින්ක් කියන එක දීලා අපේ බ්ලොග් පෝස්ට් එකේ ලින්ක් එක මෙන්න මේ විදිහට මම ඒක කොපි කරගන්නවා. කොපි කරගෙන අපේ Google Docs එකේ මෙන්න මෙතනට අප්ලෝඩ් කරනවා. හරි පැහැදිලි ඇති කියලා හිතනවා. ඊට පස්සේ මම මෙතනටත් මේ තව තැන් දෙක තුනකට ඒ ලින්ක් එක මෙන්න මේ විදිහට දාගන්නවා. හරිද? මෙන්න මේ විදිහට ඇඩ් කරගෙන අපේ පොඩ්ඩක් මේක මම අර කිව්වා වගේ කොහාර කර දාන්න කලින් මේක එඩිට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක හයිලයිට් කරලා මේ විදිහට කොපි කරගෙන මෙන්න මෙතනට පේස්ට් කරනවා. පේස්ට් කරන් පස්සේ ඕන අපේ ලින්ක් එක මෙන්න මේ විදිහට ඇඩ් වෙලා තිනවා බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේ විදිහට තමයි මේකේ වැඩි වෙන්නේ. ඉතින් මම මේක ඊට පස්සේ පෝස්ට් කියලා දෙනවා. හොඳට මතක තියාගන්න කොයි වෙලාවකවත් මේ Quora එක වැඩ කරද්දී කිසිම direct affiliate link එකක් පාවිච්චි කරන්න එපා. එහෙම වුණොත් බෑන් වෙනවා. Google site හරි blog post link හරි තමයි පාවිච්චි කරන්න ඕන. හරිද? මම මේ හදාගත්තු brand new account එක. අර දැන්ටමත් views 56ක් තියෙනවා. ඉතින් මොකද මම සාමාන්‍යයෙන් normally වැඩ කරන niche එක තමයි health and fitness niche එක. ඉතින් මම මේ දේ පෙන්වන්න ඕන නිසාම මම make money online niche එකේනො මම Quora account එකක් හදාගත්තා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකත් එක්ක වැඩ කරන්නේ. ඉතින් ඔයා මේක daily post කරන දවසකට answers 3කටවත් මෙන්න මේ විදිහට ඔයා උත්තර දෙන්න ඕන. හරිද? එතකොට තමයි ඔයාට ඒ කියන්නේ result එකකට යන්න පුළුවන්. ඉතින් ඔයාට එතන බලා ගන්න පුළුවන් මේ your content and status කියන එක. ඉතින් එතන 251ක් total views තියෙනවා. මම ළඟදී කියන්නේ ඊයේ පෙරේද පටන් අරගෙන දාලා. ඉතින් මේක හොඳට views ගන්න පුළුවන්. forum එකක් කියලා කියන්න පුළුවන්. ලෝකේ තියෙන හොඳම forum එක තමයි Quora. ඉතින් මේක නේද මම මෙච්චරයි කතා කරන්න තියෙන්නේ. ඉතින් වතාවත් ඉමනේ විත් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මට ගැටුව හැබැයි තියෙන bell icon එකක් click කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකක් එයි. course එකේ discount එකක් ආයෙම offer කරලා තියෙනවා. ඉතින් ඒකට